ශ්‍රී ලංකාව තුළ අවුරුදු 60කට ඉහත කාලයේදී කරන ලද පුරාවිද්‍යාත්මක ගවේෂණයන්ට අනුව අතීතයේ යකඩ භාවිත කළ බවට සාධක හමුවත් උසස් ක්‍රමවේදයන් යටතේ යකඩ හා වාණි නිෂ්පාදනය ශ්‍රී ලංකාව තුළ ව්‍යාප්ත වන්නේ 60 දශකයේ මුල් කාලයේ ලංකා වාණි සංස්ථාව පිහිටුවීමත් සමගයි. ඒ රුසියානු ෆෙඩරල් සමූහ ආණ්ඩුව ශ්‍රී ලංකාව වෙත ලබා දුන් සහයෝගීතාවය මතයි. ඒ අනුව අදියර තුනකින් වාණි සංස්ථාව ඔරුවලදී පිහිටුවීමට එවකට රජය ක්‍රියාත්මක වුණා. පළමු අදියර වූයේ ආනයනය කරන මුතු යකඩ වාණි බවට පරිවර්තනය කිරීමයි. මේ සඳහා රෝලින් මිල් සහ වයර් මිල් නිෂ්පාදනාගාර පිහිටුවනු ලැබුවා. ඒ 1967 දී 1975 දී වාණි සඳහා වන කර්මාන්ත ශාලාව පිහිටුවනු ලැබුවා. ඒ අනුව ඔරුවල දඟරවාණි නමින් SLS ප්‍රමිතිගත තත්ත්වයෙන් උසස් දඟරවාණි කම්බි නිෂ්පාදනය වුණා. ඒ සමගම අතුරු නිෂ්පාදන රාශියක් වාණි සංස්ථාවෙන් දේශීය වෙළඳපොළ වෙත නිකුත් කළා. නිවාස හා ඉදිකිරීම් කර්මාන්තයට නව ජවයකින් ඉදිරියට යාමට මෙම නිෂ්පාදන බෙහෙවින් ඉවහල් වුණා. 1982 දී වාණි සංස්ථාවේ දෙවන පියවර ආරම්භ කරමින් ලංකාව පුරා පැතිර තිබූ පරණ යකඩ එකතු කර උණු කර මෘදු යකඩ නිෂ්පාදනය කොට ඒවා වාණි බවට පත් කිරීමේ කර්මාන්ත ශාලාව ඔරුවල කම්හලට එක් වුණා. 1993 වකවානුවේදී වාණි සංස්ථාව සමාගමක් බවට පරිවර්තනය වුණා. මේ කාලය වන විට ලංකාව පුරා තවත් යකඩ හා වාණි කර්මාන්ත ඇති වී වෙළඳපොළ ජය ගැනීමේ කාර්යයට වාණි සමාගම මුහුණ දුන්නා. 1997 දී Ceylon Heavy Industries and Construction Company Limited චිකෝ නමින් කොරියානු සමාගමකට නතු වූ වාණි සමාගම අද සිලෝන් ස්ටීල් කෝපරේෂන් ලිමිටඩ් නමින් නව කළමනාකාරීත්වයෙන් ලංවා උසස් වෙළඳ නාමය යටතේ ශ්‍රී ලංකාවේ යකඩ වාණි අවශ්‍යතාව සපුරාලීම පිණිස දායකත්වය දක්වනවා. 2008 ඔක්තෝබර් 26 වනදා ඔනෙක්ස් ආයතනය මගින් ආයෝජනය කර තිබෙනවා. එක්සත් අරාබි එමිරේට් රාජ්‍යයේ සංවර්ධන කර්මාන්ත හා ඉදිකිරීම් ක්ෂේත්‍රයේ ප්‍රමුඛතම ආයතනයක් ලෙස ඔනෙක්ස් සමාගම එක්වනවා. ලෝකයේ පුරා ජාලගත සම්බන්ධතා ඇති කර ගැනීමෙන් සිය නිෂ්පාදන ක්‍රමවේදයන් දියුණු කර ගැනීමට ඔරුවල වාණි සමාගමට හැකි වී තිබෙනවා. නිෂ්පාදනය සඳහා ඉහළ තත්ත්වයේ අමුද්‍රව්‍ය විදේශ වෙළඳපොළින්ද ගෙනෙනු ලබන අතර යන්ත්‍ර සූත්‍ර හා මෙවලම් ක්‍රියාත්මක කිරීම සඳහා දක්ෂ අත්දැකීම් සපිරි කාර මණ්ඩලයක් වාණි සමාගම සතුයි. පරිගණක තාක්ෂණය හා දෛනිකව තම නිෂ්පාදනයන් විද්‍යාගාර පරීක්ෂණවලටද යොමු කරනු ලබනවා. විශාලව පැතිර ගිය කර්මාන්ත ශාලාව තුළ 600කට අධික සේවක මණ්ඩලයක් ඇති අතර යකඩ ආශ්‍රිත නිෂ්පාදන සියල්ලම මෙහි සිදු කෙරෙනවා. SLS හා ISO 9001 තත්ත්ව සහතිකය ලබාගෙන ඇති වාණි සමාගම සම්මානනීය වෙළඳ නාමය ලංවා ලෙස හඳුන්වා තිබෙනවා. තම කාර්ය මණ්ඩලය පිළිබඳ දැඩි අවධානය යොමු කරන සිලෝන් ස්ටීල් කෝපරේෂන් ලිමිටඩ් රෝහල් සංකීර්ණ, නවාතැන් පහසුකම්, ක්‍රීඩා මධ්‍යස්ථාන, ආපන ශාලා ඇතුළු පහසුකම් රැසක් කර්මාන්ත ආයතනයේ සමීපව ඉදි කර තිබෙනවා. ලංවා නිෂ්පාදන මේ වන විට දේශීය වෙළඳපොළ ජයග්‍රහණය කර ඇති අතර සිලෝන් ස්ටීල් කෝපරේෂන් ලිමිටඩ් වාණි නිෂ්පාදනයේ සාඩම්බරම හිමිකරුවා වී අවසන්.